ඕ ඇයි කළුව විතරයි වහින්නේ නෑ. එක දවසක් හරි වැස්සොත් නම් ඇට දෙක පෙඟෙන්න නාගන්න තිබ්බා. එතකොට ජුන්ඩා මේ පෑවිල්ල හින්දා පුකේ මයිලුත් කර වෙලා තියෙන්නේ. මං බැලුවා ඒත් පුලුටු කඳක් එන්නේ කොහෙන්ද කියලා. ආ වහිනව නේද? වැස්ස වලාහක දෙවියනේ මෙච්චර ඉක්මනට මෙලෙස කෙලෙසද? ඇට දෙකේ කුණු රෝල් කර කර හිටපු උන්ට වලු පොඟන්න නාගන්න පුළුවන් දැන්. මාසයක් තිස්සේ හෝදපු නැති ජොක්කො ටිකත් හෝද ගන්න ඕනේ. වාව් වාව් හුක්කනවා. ඒ මේ හරියෙන් යද්දින් එන බොම්බිලි කරවල ගඳ. එලෙස කෙලෙසද උනේ? මම නොදනිමි. මම නොදනිමි. මාහට තව සොළොස් වසල් ලැබුවා පමණි. ඒ උන්ට හොඳටම වහිනවා. අපිට වැයි කළු විතරයි. සොළොස් විය ලැබූ විගස හැමදේම කළ හැකියයි සිතන තොප මෝඩයෙකි. ඒ මෙලෙස කෙලෙස කරම්ද? ඔය ඇයි දෙයියන්ට නිරුවත පෙන්නලා හරි අපිට වැස්ස ගෙනත් දෙනවා..